ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහනෙන් අපි ආයෙත් ඔබත් එක්ක එකතු වෙනවා අලුත්ම අදියරකට. දැන් මේ අදියරේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වැඩි මුදලක් වියදම් කරන්නේ නැතුව කොහොමද වෙළඳපොළ ජය ගන්න කියලා. එහෙම නැත්නම් මෙතන තවත් විදිහකින් කිව්වොත් එම ඔබේ ව්‍යාපාරයට ඩිජිටල් අලෙවිකරණය පාවිච්චි කරන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ කතිකාවතට අපිත් එක්ක අද එකතු වෙනවා මේ ඩිජිටල් අලෙවිකරණය ගැන. එහෙම නැත්නම් මේ ඩිජිටල් මාකටිං ගැන බොහොම විශේෂඥ දැනුමක් තියෙන අපේ සම්පත්දායක දෙන්නේ. අපිත් එක්ක මුලින්ම එකතු වෙනවා අමිත අමරසිංහ. ඊට පස්සේ අපේ ඊළඟට අපිත් එක්ක එකතු වෙන්නේ නිසල් ද සිල්වා. දැන් මේ දෙන්නගේ ඇත්තටම අත්දැකීම් ගත්තොත් එම ලංකාවේ ඉන්න ඩිජිටල් මාකටිං සම්බන්ධයෙන් ඉන්න බොහොම පතාක යෝධයෝ දෙන්නෙක් තමයි අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මේගොල්ලොන්ගේ තියෙන අත්දැකීම් ඊට පස්සේ මේගොල්ලොන්ගේ තියෙන දැනුම ඊට පස්සේ මේගොල්ලෝ මෙච්චර කාල දැකලා තියෙන දේවල් ඉස්සරහට තියෙන ට්‍රෙන්ඩ්ස් ඒ හරහා අපිට අපේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් අපේ තියෙන SMEs වලට කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට ඉගෙන ගන්න පුළුවන් දේ තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් දැන් මම ආයෙසරක් එන්නම් අපි මේ මොකටද මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ වැඩසටහන කරන්න කියලා. මේ වැඩසටහන කරන්න අපිට හේතු වෙච්ච කාරණා ගොඩක් තියෙනවා. ඒ අතරින් ප්‍රධානම කාරණා ටිකක් තමයි එකක් ව්‍යවසායකත්ව දැනුම බෙදා හදා ගැනීම. දැන් මේ ව්‍යවසායකත්ව දැනුම කියන්නේ මොකක්ද? ලංකාවේ තියෙන අපි දැකලා තියෙන හුඟක් බරපතල ප්‍රශ්නයක් තමයි අපේ ඉන්න ව්‍යවසායකයන්ට තමන්ගේ බිස්නස් එක කරන් යන්න අවශ්‍ය දැනුම තියෙනවා. ඒ කියන්නේ උන් දන්නවා තමන් කරන දේ කොහොමද කරන්නේ කියලා. නමුත් එතනින් එහාට ගියපුවම කොහොමද ඔය ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එහෙම නැත්නම් මූල්‍ය කළමනාකරණය එහෙම නැත්නම් දැන් අද අපි කතා කරන මේ ඩිජිටල් මාකටිං එහෙම නැත්නම් කොහොමද ඔපරේෂන්ස් මැනේජ් කරන්නේ එහෙම නැත්නම් කොහොමද මේ නීතිය සම්බන්ධයෙන් ඇති වෙන ගැටලු කොහොමද මැනේජ් කරන්නේ එහෙම නැත්නම් බ්‍රෑන්ඩින් වගේ දේවල්. ඔය දේවල් සම්බන්ධයෙන් ඒ තරම් හොඳ දැනුමක් නැහැ ඇත්තටම අපේ ව්‍යවසායකයන්ට. අපි ඇත්තටම මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ වැඩසටහනෙන් කරන්නේ මෙන්න මේ දැනුම ලබා දෙන එක. ඒක අවස්ථාවක්. දෙවෙනි එක තමයි අපි ඕගොල්ලෝ එයාලට කියලා දෙනවා ඇයි මේ ව්‍යවසායකත්වය විනය වැදගත් වෙන්නේ කියලා. මොකද මේක ඇත්තටම හුඟක් අඩුපාඩු තියෙන තැනක් අපේ ව්‍යවසායකයන්ගේ. තුන්වෙනි එක තමයි අපි ඒගොල්ලන්ට හොඳ වර්ල්ඩ් වීව් එකක් එහෙම නැත්නම් think big attitude එකක් අපි දෙන්න යනවා. ඇයි මේක වැදගත් වෙන්නේ? හුඟක් වෙලාවට අපේ ව්‍යවසායකගේ තියෙන එක ප්‍රශ්නයක් තමයි මේගොල්ලෝ හුඟක් වෙලාවට හිතන්නේ අපේ මම ඉන්න දිස්ත්‍රික්කය ඇතුලේ. එහෙම නැත්නම් මම ඉන්න පළාත ඇතුලේ. එහෙම නැත්නම් ලංකාව ඇතුලේ මගේ බිස්නස් එක කරොත් ඇති කියලා. නමුත් අපි ඇත්තටම මීට වඩා හොඳ වර්ල්ඩ් වීව් එකක් තියෙන්න ඕනේ. මොකද ලංකාව පොඩි රටක් හැටියට අපිට මේ තියෙන ජනගහනයත් එක්ක අපිට යන්න පුළුවන් බොහොම පොඩි තැනකට. ඉතින් ඒ හින්දා මේ වර්ල්ඩ් වීව් එක සෑහෙන වැදගත්. හතරවෙනි එක තමයි ව්‍යවසායකයන්ට ඔවුන්ට සහාය ලබා ගන්න පුළුවන් ආයතන. ඒ වගේම ඔවුන්ට සහාය ලබා ගන්න පුළුවන් ව්‍යාපෘති වගේ දේවල් ගැන අපි හැඳින්වීමක් මේ අපේ වැඩසටහන හරහා කරනවා. දැන් මම මේත් එක්කම යන්නම් අපේ අද දවසේ පළවෙනි අපේ සම්පත් දායකයා වෙත. අපේ පළවෙනි සම්පත්දායකයා තමයි අමිත අමරසිංහ මහත්මයා. දැන් අමිතට පුරා අවුරුදු 20ක විතර සෑහෙන විශාල අත්දැකීමක් තියෙනවා මේ කොහොමද මේ ඩිජිටල් අලෙවිකරණය කරන්නේ කියලා. ඉතින් ඒත් එක්කම ඔහු සෑහෙන ප්‍රකට වෙළඳනාම ගණනාවක්ම ඩිජිටල් තලයට අරන් එන්න සෑහෙන ලොකු වැඩ ප්‍රමාණයක් කරලා තියෙනවා. ඉතින් මම දැන් අමිතගෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි මේ වෙළඳනාම ඩිජිටල් තලයට අරන් එනකොට එහෙම නැත්නම් මේ බ්‍රෑන්ඩ් නේම්ස් ඩිජිටල් ස්පේස් එකට ගේනකොට ඔබට ලැබිච්ච විශාලතම ඉගෙනීම් මොනවාද? ඔව් ආලෝක මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මට මේ වැඩසටහනට ආරාධනා කරපු එක ගැන. ඔබේ ප්‍රශ්නෙට උත්තරයක් දෙනව නම් පිළිතුරක් දෙනව නම් මගේ ඉගෙනීම් මොනවද කියන එක මම ආලෝක කිව්වා වගේ මම වැඩ කරලා තියෙනවා ලංකාවේ ඉතා ඉහළ මට්ටමේ ව්‍යාපාරික වෙළඳ සන්නාම එක්ක ආයතන එක්ක බහුජාතික සමාගම් වෙන්න පුළුවන් ලංකාවේ අලුත් සමාගම් වෙන්න පුළුවන් ලංකාවේ ගොඩක් පරණ සමාගම් වෙන්න මේ වගේ ගොඩක් අය එක්ක මම වැඩ කරලා තියෙනවා. මේත් එක්ක මේ ඩිජිටල් අලෙවිකරණයේ එකට වැඩ කරපු එකෙන් මම ඉගෙනගත්තු පාඩම් මට ප්‍රධාන වශයෙන් මට 3ක් කියන්න පුළුවන්. මම මුලින් පටන් ගන්නම් මම ඒකට කියන්නේ මම නෙමෙයි අතට මේක මම විස්තර කරන්නම්. මේකට කියන්නේ මීට් බෝල් සන්ඩේ සින්ඩ්‍රෝම් කියලා. මේක ඇත්තටම මේ මීට් බෝල් සන්ඩේ සින්ඩ්‍රෝම් කියන මේ වචනේ ගේන්නේ සෙත් ගොඩින් කියන ලේඛකයා. ඩිජිටල් අලෙවිකරණයේ ගොඩක් පොත් ලියලා තියෙන ලේඛකයෙක්. මෙයා ලියන පොතක් මීට් බෝල් සන්ඩේ කියලා. මේකෙන් අදහස් කරන්නේ මේ ගොඩක් සම්ප්‍රදායික වෙළඳ නාම සම්ප්‍රදායික ව්‍යාපාරික ආයතන ඒගොල්ලෝ අර රැල්ලට ඩිජිටල් වෙන්න යනවා.
ඔව්. මොකද හැමෝම ඩිජිටල් ගැන කතා කරනවා, ඩිජිටල් අලෙවිකරණය ගැන කතා කරනවා. ඒක නිසා අපිත් මේක කරන්න ඕන කියන එක එනවා. එතකොට මෙයාලා කරන්නේ අර දැන් අපි දන්නනේ මීට් බෝල් කියලා කියන්නේ මේ මස් වලින් හදන ටිකක් ඒක සේවරි ආහාරයක්නේ. ඔව්. ඕක උඩින් අපි ස්ට්‍රෝබෙරි ටොපින් එකක් සන්ඩේ එකක් දැම්මොත් ඔය දෙක එකට කන්න බෑ අපිට. මේක ඉතින් අර අයිස්ක්‍රීම් කොත්තු වගේ කතාවක් තමයි. ඉතින් මේ ආයතන කරන්නේ මෙයාලගේ මේ අර ෆවුන්ඩේෂන් එක යට ඔක්කොම සිස්ටම්ස් තියෙන්නේ අර පරණ ක්‍රමය. ට්‍රැඩිෂනල් ක්‍රමය තියෙන්නේ. ඒ දේවල් තියෙද්දි උඩින් අර සර්ෆේස් ලෙවල් එකකින් විතරක් මෙයාලා පොඩි පොඩි යම් යම් දේවල් කරන්න හදනවා. අපි දැන් ඩිජිටල් අපේ බ්‍රෑන්ඩ් එක දැන් ඩිජිටයිස් වෙලා තියෙන්නේ කියලා වින්ඩෝ ඩ්‍රෙසින් එකක් වගේ දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේක තමයි මම අරගෙන පළවෙනි ලෙසන් එක ලර්නින් එක අපිට හැම වෙලේම සිද්ධ වෙනවා අපේ කෝ එකත් ඩිජිටලි හදාගන්න ඕන. අපේ පරණ කෝ එකේම ඉඳගෙන උඩින් විතරක් ඩිජිටල් දාලා කරන්න බෑ මේ වැඩේ. බ්‍රෑන්ඩ් එක ඩිජිටයිස් වුණා කියලා කියන්න බෑ. දෙවනි පාඩම තමයි මම අරගන්නේ මේ එකට මම කියන ක්‍රියේටිවිටි මැඩ්නස්. ක්‍රියේටිවිටි වැදගත්. නිර්මාණශීලී බව වැදගත් අලෙවිකරණයේදී සහ ඇඩ්වර්ටයිසිං වලදී අනිවාර්යයෙන්ම ක්‍රියේටිවිටි වලට තැනක් තියෙන්න ඕන. නමුත් අපේ අර ට්‍රැඩිෂනල් මාකටිං සම්ප්‍රදායික අලෙවිකරණයේදී අපි ක්‍රියේටිවිටි වලට පුදුම විදිහට ෆෝකස් එකක් තියෙනවානේ. ඒ හේතුව තමයි හිතන්නේ අපි ටීවී කමර්ෂල් එකක් කරන්න නම් 30 seconds පත්තරේ ඇඩ් එකක් කරනවා නම් ඔක ක්වාටර් පේජ් ඒ වගේ දෙයක් තියෙන්නේ. ඔය පත්තරේ දාන ඇඩ් එකේ අපි දාන්නේ මොකක්ද? ඒකේ ක්‍රියේටිවිටි එක කියන එක හරියටම අපි ෆයිනලයිස් කරගන්නේ නැතුව print එකට ගියාට පස්සේ අපිට මොකුත් කරන්න බෑ. ඔව්. වැරදුනොත් වැරදුනාම තමයි. ටීවී කමර්ෂල් එකත් එහෙමයි. මිලියන ගාණක් දීලා 30 second කමර්ෂල් එකක් අපි ප්‍රොඩියුස් කරනවා. ඒක හරියට ආවේ නැත්නම් අර ඉන්වෙස්ට්මන්ට් එක සම්පූර්ණයෙන්ම ඉවරයි. නමුත් ඩිජිටල් වල එහෙම නෙමෙයි. ඩිජිටල් වල අපිට පුළුවන් ටෙස්ට් කරන්න. AB ටෙස්ටිං කියලා තියෙනවා, මල්ටිවේරියට් ටෙස්ටිං කියලා තියෙනවා, ගොඩක් ක්‍රම තියෙනවා ටෙස්ට් කරන්න. එතකොට මේ ක්‍රියේටිවිටි කියන එකට අපි ගොඩාක් වෙලාව නාස්ති කරන්න ඕනේ මම කියන්නේ. දැන් සමහර වෙලාවට මම දැකලා තියෙනවා මේ Facebook post එකක් හදන්න පත්තරේ ඇඩ් එකකට යන වෙලාවම මේගොල්ලෝ ගත කරනවා. ඔව්. ඒක අපි පුළුවන් තරම් මිනිමයිස් කරලා ඒක යොදවන්න ඕන අපේ ටාගටින් ගැන පොඩ්ඩක් උනන්දු වෙන්න. ඒ කියන්නේ අපි යන ඉලක්ක පාරිභෝගිකයා හරියටම හඳුනා ගන්න අපි වැඩිපුර වෙලාවක් යොදවන්න ඕන. ඒක තමයි මගේ දෙවනි ඉගෙනුම. ඔව්. හරි. ඊට පස්සේ මම දැන් එතනින් පොඩක් අමිතකාවට ආයසරයක් එන්නම්. මොකද මේ අපිට තව ගොඩක් දේවල් කතා කරන් තියෙනවා. මෙතන ඇත්තටම අපේ මේ අද වැඩසටහන හරහා. දැන් මම නිසල් ගාවට පොඩ්ඩක් එනවා. නිසල් ගාවට ආවොත්ම නිසල් ඇත්තටම අමිතට වඩා පොඩ්ඩක් විතර වෙනස් තැනකින් ඇවිල්ලා තියෙන නිසල්. නිසල් ඇවිල්ලා තියෙන්නේ හුඟක් ඔය ඩිජිටල් මාකටිං වල ඉනෝවේෂන් පැත්ත. එහෙම නැත්නම් නව්‍යකරණය හරහා තමයි ඔබ ඇවිල්ලා තියෙන්නේ. ගත්තොත් එහෙම. දැන් එතකොට අපේ ලංකාවේ ඉන්න ස්ටාර්ට්අප්ස් වලට ලංකාවේ තියෙන කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට ඉගෙන ගන්න පුළුවන් කියලා ඔබට හිතෙන ඩිජිටල් අලෙවිකරණය පාවිච්චි කරලා බිඳුවේ ඉඳන්ම ඉහළට ගියපු ව්‍යාපාර මොනවද? බොහොම ස්තුතියි ආලෝක. මම ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න අමිත කියපු දෙයක් එක පටන් ගන්නම්. how ගොඩක් ඩිජිටල් වලට ඇඩප්ට් වෙන්න පුළුවන් කොහොමද කියන concept එක. so ගොඩක් SMEs නැත්නම් startups වල තියෙන ප්‍රශ්න තමයි ඒගොල්ලෝ investment එකක් ආපු ගමන් ඒගොල්ලෝ බලන්නේ කොහොමද මම ලොකුම branding campaign එක කරන්නේ. මම කොහොමද establish වෙන්නේ ගොඩක් investment එකක් දාලා. so ගොඩක් SMEs වලට startups වලට උතනදී පොඩි පරිදෙන තත්ත්වයක් එනවා. so but පහුගිය අවුරුදු දෙක තුන බලපුවම ලංකාවේ සමහර ස්ටාර්ට්අප්ස් තිබ්බා මේක හරියටම පාවිච්චි කරලා ඒ කියන්නේ ඩිජිටල් පාවිච්චි කරලා ලොකු එජ් එකක් ගත්තා. එක්සැම්පල් එකක් විදිහට මම පර්සනලි කැමතිම බ්‍රෑන්ඩ් එකක් තමයි Bearfield. the t-shirts and clothing brand එක. ඒකොල්ලෝ ගොඩක් වෙලාවට කරේ කොහොමද social influence ලව මුලින්ම reach කරලා edge එකක් ගන්න. ඒ කියන්නේ ලොකු investment එකක් කරන්නේ නැතුව කොහොමද already following base එකක් තියෙන users ලව අරගෙන ඒකොල්ලෝ use කරලා කොහොමද brand එක establish කරගන්නේ. සහ influence ලත් එක්ක වැඩ කරලා free giveaways දීලා කොහොමද ඒකොල්ලෝ establish වෙන්නේ. තව example එකක් විදිහට ගත්තම urban.lk. එහෙම නැත්නම් අංගදියාව tribe.lk. ඒ කියන්නේ දැන් ලංකාවේ e-commerce space එක බැලුවොත් එහෙම ගොඩාක් businesses ඉන්නවා investment අතින් ලොකෝටම ඉන්වෙස්ට් කරන ඇඩ්වර්ටයිසිං කැම්පේන්ස් වලට. හැබැයි ඒගොල්ලෝගේ රෙපියුටේෂන් එකයි urban.lk හරි tribe.lk එකක් බලපුවම මට පේන දෙයක් තමයි ඒ වගේ වැඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න නැතුව හැබැයි හරි ස්ට්‍රැටජිස් පාවිච්චි කරලා එලියට ඇවිල්ලා තියෙනවා අනිත් අයත් එක්ක කම්පැරිටිව්ලි බලපුවම. so ඒ වගේ බ්‍රෑන්ඩ්ස් දිහා බලපුවම මට පේන්නේ ගොඩක් SMEs වල ඉගෙන ගන්න පුළුවන් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැතුව වුණත් හරි ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරලා
ඩිජිටල් වල ලොකු එජ්ජක් ගන්න පුළුවන් කම්පිටිටර්ස්ලත් එක්ක. හරියටම දැනගන්න ඕනේ තමයි මොන වගේ ඉන්ෆ්ලුවෙන්සර්ලද මොන වගේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලද සහ තමන්ගේ ටාගට් ඔඩියන්ස් එක ඇත්තටම ඇසෝසියේට් කරන්නේ මොන වගේ channels and medium එකද කියන එක තේරුම් ගත්තා. හරි. දැන් අමිත මම ආයෙත් ඔබ ගාවට ඇවිල්ලා අපිට ඉස්සෙල්ලා කතා කරන්න බැරි වෙච්ච පොඩි දෙයක් තියෙනවා. ඔබේ තුන්වෙනි පොයින්ට් එක. අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් ඒක ගැන කතා කරලිමුද? ඔව් තුන්වෙනි ලර්නින් එක කියන්නේ ඉගෙනීම තමයි මේ අපි ට්‍රැඩිෂනල් මාකටිං වලත් කියන කස්ටමර් ඉස් ද කිං කියලා. ඇත්තටම මේ පාරිභෝගිකයා රජාය කියන එක මේක ට්‍රැඩිෂනල් මාකටිං වල මේ අපි අවුරුදු ගණනක් තිස්සේ මේක කිය හිටියට ඒක ඒක එහෙම ඇත්තටම එහෙම සැලකුවේ නෑ අපි ඇත්ත කතාව ඒක. නමුත් ඩිජිටල් මාකටිං වලට එනකොට මේක ඇත්ත. කස්ටමර් ඉස් ද කිං. වාගේ වෙළඳ නාමය, සන්නාමය මොන දේ කරත් අලෙවි කරන මොන විදිහේ කැම්පේන් කරත් අන්තිමට වාගේ කස්ටමර් Facebook එකේ ගිහිල්ලා වාගේ සන්නාමය ගැන කියන්නේ මොකද්ද? අන්න ඒක තමයි වාගේ බ්‍රෑන්ඩ් නේම් එකේ රියැලිටි එක වෙන්නේ. ඒක නිසා අපිට මේ කස්ටමර් ඉස් ද කිං කියන එක හදවතින්ම විශ්වාස කරලා අපිට වැඩ කරන්න සිද්ධ වෙනවා ඩිජිටල් වල වැඩ කරනකොට. හරි. අමිත දැන් මේත් එක්ක මම පොඩි ෆලෝ අප් ක්වෙස්චන් එකක්. ස්ටාර්ට් එකක්. එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට පොඩි බජට් එකකින් පොඩි කාලෙකින් ඩිජිටල් ව්‍යාපාරයක් මේක කරන්න පුළුවන්. මොකද අපි හුඟක් වෙලාවට දකින්න දෙයක් තමයි Instagram වල එහෙම තියෙනවා මේ ඔය මොකද්ද කේක් බිස්නස් එහෙම නැත්නම් ඔය වගේ හුඟක් දේවල් තියෙනවා දැන් එන්න පටන් ගන්න තියෙනවා. දැන් එතකොට මේ කරන්න පුළුවන්ද මේ දෙන්නේ? පොඩි වෙලාවකින් එහෙම නැත්නම් පොඩි බජට් එකකින් මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඔව් මෙතෙන්දී යාළුක මෙතන පොඩි වචනවල ගැටලුවක් තියෙනවා මම දක්න විදිහට මේ පොඩි බජට් එකකින් ලෝ බජට්. ඔව්. මම ඇත්තට මේ වචනයට කැමති නැහැ. ඒක ලෝ බජට් නෙමෙයි. ඒක වෙන්න ඕන ස්කේලබල් බජට්. මොකද ට්‍රැඩිෂනල් මාකටිං වල සම්ප්‍රදායික අලෙවිකරණයට සහ ඩිජිටල් අලෙවිකරණයේ වෙනස වෙන්නේ ඩිජිටල් වල අපේ බජට් එක ස්කේලබල්. ඔව් ස්කේලබල් කියන්නේ දැන් උදාහරණයක් ගත්තොත් එහෙම දැන් ආලෝකයට තියෙන්නේ ඩොලර් 5යි නම් මාකටිං ඇඩ්වර්ටයිසින් බජට් එක ඩොලර් 5ටත් ඩිජිටල් කැම්පේන් එකක් කරන්න පුළුවන්. ඒ වගේම ඩොලර් මිලියන 5කටත් කැම්පේන් එකක් කරන්න පුළුවන්. හැබැයි ඩොලර් 5ක් අරගෙන ටීවී ස්ටේෂන් එකකට ගියොත් එහෙම වාව එලව ගන්න. ඔව් බලන්නේවත් නැහැ. බලන්නේවත් නැහැ. මොකද එතන ෆික්ස් බජට් එකක් තියෙන්න ඕන. සහ ඒ බජට් එක ෆික්ස් කරාට පස්සේ ආපහුක හොලවන්න අමාරුයි. උඩට කරන්න පුළුවන් වෙයි. පල්ලෙහාට කරන්න ටිකක් අමාරුයි. හැබැයි ඩිජිටල් වල තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි මේක ස්කේලබල්. අපිට තියෙන තැනින් පටන් අරගෙන වැඩේ යන අනුව අපිට ඕනනම් මේක බජට් එක අඩු කරන්න පුළුවන්. නැත්නම් වැඩි කරන්න. මොකද රිටර්න් එක එනවනම් අපිට වැඩි කරන්න පුළුවන්. ඒත් එක්කම කියන්න තියෙන තව දෙයක් තමයි සමහර ගොඩක් වෙළඳනාම වරද්ද ගන්න තැනක් තමයි අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩුවෙන් ස්පෙන්ඩ් කරන එකෙන් ඒ ස්පෙන්ඩ් කරන එක සම්පූර්ණයෙන්ම නැති කරගන්නවා. ඒ නිසා ඒ ත්‍රෙෂෝල්ඩ් එකක් තියෙනවා. ඒක මට්ටමක් තියෙනවා. අඩුම තරමින් ඒ මට්ටමටවත් ඉන්වෙස්ට් කරන්න ඕන. එහෙම නොවුනොත් ගොඩක් පල්ලෙහා මට්ටමකින් ඉන්වෙස්ට් කරන එකෙන් වෙන්නේ රිටර්න් එකක් එන්නේ නැහැ. ඒතකොට අර ඉන්වෙස්ට් කරපු බජට් එක සම්පූර්ණයෙන්ම අපතේ යමක් වෙන්නේ. හරි. දැන් මම ඉතින් ආයෙත් ප්‍රවේශයක් ගන්නවා අපේ නිසල් ගාවට එන්න. නිසල් දැන් මම ඔයාගේ මෙහෙම ඇහුවොත් එම. දැන් අපි කතා කරන්නේ මේ ස්පෙන්ඩ් එක ගැන. ස්පෙන්ඩ් එක ගැන අපි කතා කරා. ඊට පස්සේ මෙතනදී මොන විදිහටද මේ ස්පෙන්ඩ් එක හරහා අපි රිටර්න් එකක් එහෙම නැත්නම් රිසල්ට්ස් බලාපොරොත්තු වෙන්නේ කොහොමද කියලා ඇහුවා. දැන් නමුත් මේ සම්බන්ධයෙන් තියෙන හුඟක් බරපතල ප්‍රශ්නයක් තමයි අපි මොනවාද ට්‍රැක් කරන්න ඕනේ මෙට්‍රික්ස්. එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර පැත්තකින් තියමුකෝ. සාමාන්‍ය ට්‍රැක් කරන්න ඕනේ අලෙවි කරන මිනුම් මොනවද කියලා පිළිබඳව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් මේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට ට්‍රැක් කරන්න හොඳ මේ මෙෂර්මන්ට්ස් මොනවාද? එහෙම නැත්නම් ට්‍රැක් කරන්න ඕන මෙට්‍රික්ස් මොනවාද? ඒක හොඳ ප්‍රශ්නයක් කාලක. ඇත්තට මේක වගේ SMEs වල විතරක් නෙමෙයි ලොකු මල්ටිනේෂනල් කම්පැනිස් වල තියෙන ලොකුම ප්‍රශ්නයක්. ලංකාවේ point of view එකෙන් බැලුවොත් එහෙම ලංකාවේ බිස්නස් ගොඩාක් වෙලාවට බලන්නේ කොහොමද number of reach ටික බලන්නේ. ඒ කියන්නේ කී දෙනෙක් මම reach කරාද? කී දෙනෙක් මගේ brand campaign එක දැක්කද? ඒගොල්ලොන්ගේ main criterias ටික තමයි ওই වගේ දේවල්. හැබැයි especially SME එකකට ආවට පස්සේ ඒ investment එක අනිවාර්යයෙන්ම හොඳ value එකක් return වෙන්න බෑ. So traditional digital අතරේ බලපුවම තියෙන main difference එකක් තමයි මේක. traditional marketing වලදී ඔයාලට කියන්න බෑ කොච්චර return එකක් ඇත්තටම එනවද කියලා. නැහැ අපි. ඔව්. but digital වල මේක කියන්න පුළුවන්. but ගොඩක් අය මේක measure කරන්නේ නැහැ. So measurements අතින් බලපුවම ඒක බලන්න ඕනේ consumer journey එක පැත්තෙන් awareness විතරක්ම consider කරන්නේ නැතුව. ඒ කියන්නේ impressions වි brand විතරක් consider කරන්නේ නැතුව එකෙනෙක් brand එකක් consider කරද්දී එහෙම නැත්නම් purchase කරද්දී කොහොමද customer journey එක වැඩ කරන්නේ. ඊට පස්සේ ඔයගෙන් එක product එකක් ගත්තට පස්සේ customer loyalty එක දිගටම තියෙනවා. එයාගේ lifetime value එකක් තියෙනවා.
ඒ වගේ හැම ස්ටේජ් එකකදීම අනිවාර්යෙන් බිස්නස් එක පොඩ්ඩක් බලන්න ඕනේ මොන වගේ දේවල් ට්‍රැක් කරන්න පුළුවන් කියලා. ඔව්. සෝ නට්ෂෙල් එකකින් ගත්තම awareness stage එකේදී impressions reach බලනවා වගේම ඔයාලට අනිත් stage වලදී කොච්චර cost per acquisition එකක්. ඒ කියන්නේ එක ප්‍රොඩක්ට් එකක් කරන කොච්චර cost එකක් යනවද? ඔයාගේ return on investment එක මොන වගේද? ඔයාගේ revenue එක මොන වගේද? එතනිනුත් එහාට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ lifetime value එක Lifetime customer value, කෙනෙක්. ඔව්. මොකද ගොඩාක් අය මේ වගේ metrics ignore කරනවා. ඔව්. සමහර විට මේක knowledge එක නැති හින්දා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩාක් වැඩිපුර උනන්දුවක් පෙන්වන හින්දා වෙන්න පුළුවන් impressions reach වගේ දේවල් වලට. but consumer journey එකේදී මේ හැම point එකකදීම මේ metrics ටිකට වැඩි අවධානයක් දෙන්න ඕනේ. ඔයා ඇත්තටම SME එකක් හරි startup එකක් හරි විදිහට වැඩ කරනවා. හරි නිසල් එතකොට මේ මන් ඩොලර් 5ක් දීලා ලයික්ස් 1000ක් ගත්තොත් එමේ පොඩ්ඩක් අවුල් නේද වැඩේ? අනිවාර්යෙන් අලුත්. මම හිතන්නේ ඕක තමයි මාකට් එකේ තියෙන ලොකුම ප්‍රශ්නයක් මේ දවස්වල. අමිත agree වෙයි. මොකද ගොඩාක් අය හිතන්නේ number of likes, number of followers ලගින් තමයි business එක success rate එක බලන්න පුළුවන් කියලා. දැන් මම වැඩ කරන ආයතනෙත් අපිට හම්බෙන ගොඩාක් clients ලා තියෙනවා මට මෙච්චර followers ලා ගන්නක් ඕනේ මම මේ campaign එක run කරාට පස්සේ මට මෙච්චර views ගන්නක් ඕනේ. but ඒ වගේ metrics වලින් business එකක සක්සස් රේට් එක බලන්න ඇත්තටම අමාරුයි. රෙවෙනියු පොයින්ට් එකකිනුත් අමාරුයි. ඇත්තටම කන්සියුමර්ට රීච් වෙලා ඒගොල්ලෝ ඇක්ෂන් එකක් ගන්නවද නැද්ද කියලා තේරුම් ගන්නත් අමාරුයි. සෝ මේ මිස්කන්සෙප්ෂන් එක ලංකාවේ ඇතුලේ ලොකු ප්‍රශ්නයක්. සහ මම ඉස්සරහට හිතනවා මේක ගැන අවයර්නස් එක ඇති වෙද්දී කන්සියුමර්ස් ලගේ බිස්නස් ඕනර්ස් ලගේ පැත්තෙනුයි මේ ප්‍රශ්න විසඳෙයි කියලා. ඔව් ඕක ඇත්තටම සෑහෙන මේ බරපතල ප්‍රශ්නයක් කියලා කියන්නේ මොකද ඩිජිටල් මාකටිං සම්බන්ධයෙන් පොඩි විතර දැනුමක් තියෙන හින්දා මේ ලංකාවේ සමහර වීඩියෝස් තිබිලා තියෙනවා මේ මිලියන ගණන් views තියෙනවා හැබැයි ඒවා ඇත්තටම ලංකාවට ගහපු වීඩියෝස්. හැබැයි මේ ලංකාවේ ඉන්න අපි දැකපු නැති වීඩියෝස් තමයි මේ මිලියන ගණන් views තියෙන්නේ. ඊට පස්සේ ඇහුවාම කියන්නේ මේ ලංකාව වෙනුවෙන් කරපු වීඩියෝස් මෙහෙමයි කියලා. ඒතකොට මේ පොඩ්ඩක් ඉතින් අපි ඔලුව කහකා බලනවා මේක කොහොමද උනේ කියලා. අපිට තේරෙන්නේ නැහැ කොහොමද මේ දේවල් උනේ කියලා. හරි. දැන් මම අමිත ගාවට යනවා මීට වඩා පොඩි මේත් එක්කම සම්බන්ධ වෙච්ච පොඩි ප්‍රශ්නයක් අරගෙන. දැන් ව්‍යවසායකයෙක් එහෙම නැත්නම් entrepreneur කෙනෙක් ඔවුන්ගේ අර ඉනිෂියල් go to market strategy එක එහෙම නැත්නම් අර ආරම්භක වෙළඳපොළට උපාය මාර්ගයට ඇතුළත් කරන්න ඕනේ මොන වගේ දේවල්ද? ඔව් ආලෝක ඉනිෂියල් go to market strategy එකක GTM එකක ඔබ්ජෙක්ටිව් එක වෙන්නේ ඒකේ අරමුණ වෙන්න ඕන අපිට ෆේල් වෙන්න තියෙන chances පුළුවන් තරම් අඩු කරන එක. ඒක තමයි ඔයගේ go to market strategy එකේ තියෙන්න ඕනේ. නැතුව go to market strategy එකක් කියලා කියන්නේ සේරම වාගේ අර හිතේ තියෙන ව්‍යවසායකෙක් විදියට තියෙන ඩ්‍රීම් එක සැරේට මේ achieve වෙන ඒ වගේ plan එකක් නෙමෙයි. මේක fail වෙන්න තියෙන chances අවම කරන plan එකක්. එතෙන්දී අනිවාර්යයෙන්ම ඔයා focus කරන්න ඕන දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මොකක්ද මගේ value proposition එක. මගේ ප්‍රොඩක්ට් එකේ ස්ටෝරි එක මොකක්ද? මම වෙළඳපොළට අරන් යන මගේ සොලියුෂන් එකේ ස්ටෝරි එක මොකක්ද? ඒකෙන් මම ක්‍රියේට් කරන වටිනාකම මොකක්ද කියන එක ගැන හොඳ පැහැදිලි උත්තරයක් ඔයාලට තියෙන්න ඕන. ඒක ක්‍රිටිකලි පොඩ්ඩක් හිතන්න ඕන. සමහර වෙලාවට අපි ෂාවාව් නියම අයිඩියා කියලා හිතන සමහර අයිඩියාස් වල ඒ වැලියු එකක් නැති වෙන්න පුළුවන්. ඒක පළවෙනි කාරණේ. දෙවෙනි එක තමයි එහෙම වැලියු ප්‍රොපොසිෂන් එකක් හඳුනාගත්තට පස්සේ ඊළඟට බලන්න ඕන මේකට හරිම ඉලක්ක පාරිභෝගිකයා කවුද කියන එක. ටාගට් කස්ටමර්. මොකද සමහර වෙලාවට හොඳ වැලියු ප්‍රොපොසිෂන් එකක් තියෙන අලුත් ප්‍රොඩක්ට් එකක් වැරදි ටාගට් කස්ටමර්ස්ලට මෙයාලා අරගෙන යනවා. එතකොට ෆේල් වෙනවා. එතකොට පළවෙනි එක වැලියු ප්‍රොපොසිෂන් එක, දෙවෙනි එක හරිම ටාගට් කස්ටමර් කවුද කියන එක. දැන් ওই දෙකට අමතරව මට මෙතෙන්දිම තව එකක් කියන්න අවශ්‍යයි. අපි දැන් ව්‍යවසායක විදියට ස්ටාර්ට්අප් ෆවුන්ඩර්ස්ලා විදියට ඒ වගේ අපි වැඩ කරගෙන යනකොට දැන් අපිට තියෙන ලොකු හයියක් තමයි අපේ යාළු හිත මිත්‍රාදියෝ වටේ ඉන්න කට්ටිය. ඉතින් එයාලා අපිට අපේ උදව්වට ගොඩක් වෙලාවට අපිට උපදෙස් දෙනවා. හරි? ඒක හොඳ දෙයක්. ඒක කියන්නේ ඇත්තටම එහෙම කට්ටිය ඉන්න එක ඇත්තටම හොඳ දෙයක්. නමුත් ව්‍යවසායකයා විදිහට ඔබ පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන එන උපදෙස් වලින් ඔබ ඇත්තටම ක්‍රියාත්මක කරන්නේ මොකක්ද කියන එක. මොකද හොඳ අදහස් 1000ක් විතර එන්න පුළුවන්. නමුත් ඒ 1000ම ඔබට ක්‍රියාත්මක කරන්න බැරි වෙයි. එතෙන්දී ඔබට ඒ ફોකස් එක තියෙන්න ඕන වාගේ go to market strategy එකේදී මම කරන්නේ මොකක්ද කියන එකේ මගේ priority order එක හදාගෙන ඉන්න ඕන. එහෙම නොවුනොත් ආපහු failure එකකට යන්න තියෙන chances වැඩි. හරි. දැන් නිසල් ගාවට මං එන්නේ තවත් මෙහා සම්බන්ධ පොඩි ප්‍රශ්නයක් කරගෙන. දැන් මේ COVID-19 එනකන් ඇත්තටම මේ අපි කවුරුත් අහන් හිටියේ දැනන් හිටියෙත් නෑනේ මේ මොකද්ද ලොක්ඩවුන් කියලා එකක් තියෙනවා. ඇත්තටම අපිටත් කර්ෆියු කියලා කිව්වේ අපිත් දන්නේ නෑ ලොක්ඩවුන් එකක් කියන්නේ මොකද්ද කියලා.
මේ ඊට පස්සේ අපි මෙච්චර කාලෙ හිතන් හිටියේ අර මොකද්ද අර බ්ලැක් ප්ලේග් එහෙම නැත්නම් මට මතකයි මීයුන. ඒ තැන ගේ ගැන තමයි අපි දැනන් හිටියේ මේ ලෝකෙටම ඇති වෙන්න පුළුවන් වසංගත හැටියට. නමුත් මේ COVID-19ත් එක්ක අපිත් දැනගත්ත වසංගතයක් කියන්නේ මොකද්ද කියලා. හැබැයි වසංගතෙත් එක්කාපු අනිත් එක තමයි මේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ මෙච්චර කාලයක් අර ඩිජිටල් කියන එක වැඩි ගණන් ගත්තේ නැති කට්ටියටත් එකසරේ සෑහෙන ලොකු ඉම්පැක්ට් එකක් වුණා. හරි ඩිජිටල් කියන එක අපි මීට වඩා බොහොම බරපතලව සලකන්න ඕනේ කියලා. දැන් මෙච්චර කාලයකට ඩිජිටල් කියන දේ එහෙම නැත්නම් ඩිජිටල් මාකටිං කියන දේ එච්චර බැරෑරුම් විදියට සැලකුවේ නැති සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෙක්ට ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ඒ ප්‍රශ්නට අලක උත්තර දෙන්න මං කැමති මුලින්ම එක්ස්පලේන් කරන්න ලංකාවේ කොච්චර කට්ටියක් ඇත්තටම ඩිජිටල් පාවිච්චි කරනවද කියලා. because කොළඹින් එළියට ගියාමත් ගොඩක් අය තේරෙන දෙයක් තමයි දැන් ඩිජිටල් පාවිච්චි කරන කට්ටිය කියලා වෙනමම කතා කරන්න දෙයක් නැහැ. ලංකාවේ ඩිජිටල් පෙන්ට්‍රේෂන් එක පැත්තෙන් බලමු 47% විතරම already 2020 විද්දී ඩිජිටල් පාවිච්චි කරනවා. නම්බර් එකක් විදිහට බැලුවම මෙතන 10 මිලියන් විතර යූසර්ස් ගාණක් අපේ ඉන්නවා. සෝෂල් මීඩියා එහෙම නැත්නම් Facebook හරි Instagram හරි පාවිච්චි කරන නම්බර් එක බලුවම 7 මිලියන් විතර ගාණක් තියෙනවා. so business එකක් ඩිජිටල් කියන දේ දැන් ඉග්නෝර් කරන්න බෑ because එයාගේ consumers-ලා already ඩිජිටල් පාවිච්චි කරනවා. සමහර අයගේ තියෙන misconception එක තමයි කොළඹට විතරයි කියලා. but ඒක ඇත්තටම එහෙම දෙයක් නෙමෙයි. මොකද Facebook usage එක බලුවොත් එහෙම කොළඹින් එළියේ ඇත්තටම තියෙන screen time එකයි usage එකයි වැඩි කොළඹට වඩා. කියන්නේ certain social media පාවිච්චි කරන කට්ටිය ගොඩක් ඉන්නවා කොළඹින් එළියේ. so business එකක් SME එකක් startup එකක් විදිහට ඩිජිටල් පාවිච්චි කරන්න ඕනද නැත්ද කියන එක තවදුරටත් ප්‍රශ්නයක් නෙමෙයි. කොහොමද ඒක පාවිච්චි කරන කියන approach එක තමයි හිතන්න ඕනේ. මොකද යාගේ consumer already digital space එකේ ඉන්නවා. අනිවාර්යෙන් එහෙනම් පාවිච්චි කරන එක වැදගත්. නෑ ඔක ඇත්තටම සෑහෙන මේ බරපතල ප්‍රශ්නයක් අපි ගත්තොත් එහෙම විශේෂයෙන් සමහර බ්‍රෑන්ඩ්ස් වලට යද්දී ඒගොල්ලෝ කියන්නේ මෙහෙමයි මේ මොකද්ද අපිට අපි හුඟක් වෙලාවට වැඩ කරන්නේ එතන ඩිජිටල් පාවිච්චි කරන්නේ නැති කට්ටිය හුඟක් වයසක අය එහෙම නැත්නම් හුඟක් තරුණ අය ඔන්න වගේ කතන්දර කියලා එහෙම නැත්නම් අපි මේ වැඩ කරන කට්ටියට ස්මාර්ට් ෆෝන් එකක් ගන්න වත් කමක් නැහැ ඔය වගේ කතානේ කියන්නේ. ඇත්තට මේක ඇත්තද? ඒ කියන්නේ ස්මාර්ට් ෆෝන් එකක් තව දුරටත් අර මේ අර අයියගෙන් ඉල්ල ගන්න ඕනේ. එහෙම තත්යකද තියෙන්නේ? නෑ අලක ලංකාවේ මොබයිල් පෙන්ට්‍රේෂන් එක පැත්ත බැලුවොත් එහෙම 140ක වඩා මොබයිල් පෙන්ට්‍රේෂන් එකක් තියෙනවා ලංකාවේ. ඒ කියන්නේ ඇත්තටම එක්කෙනෙක්ට වඩා ජනගහනයට වඩා මොබයිල් කනෙක්ෂන් ගන්නක් තියෙනවා. ස්මාර්ට් ෆෝන් යූසේජ් එක බලවම 2020 2019 අතර ලොකු සිග්නිෆිකන්ට් ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. අනිත් එක ඒජ් ගෲප්ස් දිහා බලපුවම අපිට කියන්න බෑ යංග ක්‍රවුඩ් එක පාවිච්චි කරන ඕල්ඩර් ක්‍රවුඩ් එක පාවිච්චි කරන්නේ නැහැ කියලා. ඇත්තටම යංග ක්‍රවුඩ් එක පාවිච්චි කරන channels වෙනස් වෙන්න පුළුවන්. ඕල්ඩර් ක්‍රවුඩ් එක පාවිච්චි කරන channels වෙනස් වෙන්න පුළුවන්. එතකොට බිස්නස් ඕන කෙනෙක් විදිහට බිස්නස් ස්ට්‍රැටජිස් කෙනෙක් විදිහට දැනගන්න ඕනේ තමයි තමන්ගේ ටාගට් ඔඩියන්ස් එක පාවිච්චි කරන්නේ මොන වගේ platform එකක්ද සහ ඒ platform එක use කරලා කොහොමද ඔයාගේ බිස්නස් එක ඩෙවලොප් කරගන්නේ කියන එක. හරි. දැන් මේත් එක්ක මම මේහා සම්බන්ධ ප්‍රශ්නකට යනවා අමිතට. දැන් මේ අපි හුඟක් වෙලාවට කියන දෙයක් තමයි මේ return on investment. එහෙම නැත්නම් ROI එක. දැන් හුඟක් වෙලාවට එන ප්‍රශ්නයක් තමයි මේ විශේෂයෙන් මාකටිං වලට එහෙම නැත්නම් මේ ඇඩ්වර්ටයිසිං වලට දෙන ප්‍රශ්නයක් තමයි කොහොමද අපි ROI එක හොයන්නේ? දැන් සම්ප්‍රදායික අලෙවිකරණය හා සංසන්දනය කරනකොට ඩිජිටල් අලෙවිකරණයේදී දැන් ඔබ දකින දේ අනුව මේ කොහොමද මේ ප්‍රතිලාභයක් හම්බ වෙන්නේ? රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් එක කොහොමද ඔබ හිතනවාද ඩිජිටල් මාකටිං වලදී වැඩි කියලා ඉවරලා එහෙම නැත්නම් මොකද්ද මේ සම්බන්ධයෙන් ඔබ දරන මතේ? ඇත්තටම ආලෝක එතෙන්දී දැන් රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් කියන මාතෘකාවේදී ගොඩක් වෙලාවට ඇයි අපේ මාකටිං බජට්ස් වල ROI එක අඩු වෙන්නේ? සෑහෙන්න දුරට වේස්ටේජස් තියෙනවා. අපතේයම් තියෙන අපි ස්පෙන්ඩ් කරන මාකටිං වලට වියදම් කරන සල්ලි වල. ඉතින් ඩිජිටල් අලෙවිකරණයත් එක්ක ඩිජිටල් තාක්ෂණය එනවත් එක්කම අපිට ගොඩක් අවස්ථාවල් ලැබිලා තියෙනවා මෙන්න මේ වේස්ටේජස් අඩු කරගන්න. අපතේයම් අඩු කරගන්න. මේක කරන ක්‍රම ගොඩක් තියෙනවා. එකක් තමයි දැන් අර මම මුලින් කියපු ස්කේලබිලිටි ෆ්ලෙක්සිබිලිටි එක. ඩිජිටල් වල අපිට මේ තියෙන ස්කේලබිලිටි ඇඩ්වාන්ටේජ් එක අපි උපරිමයට පාවිච්චියට ගන්න ඕන. කියන්නේ මොකද මම මේක අත්දැකීමෙන් දැකලා තියෙනවා අර පරණ සම්ප්‍රදායික ක්‍රමයට හිතන එකෙන් මේ ඇඩ්වාන්ටේජ් එකක් ගත්තු නැති අවස්ථාවල් සමහර වෙලාවට දැන් අපි Google හරි Facebook වගේ ඇඩ්වර්ටයිසිං channel එකක් පාවිච්චි කරලා ඇඩ්වර්ටයිසිං කරගෙන යනකොට
අපිට බජට් එකක් තියෙනව නම් හිතන්න අපිට මිලියන 4ක බජට් එකක් තිබුණා කියලා. මිලියන 4 බජට් එකෙන් අපිට දෙවනි තුන්වෙනි මිලියන් එක ස්පෙන්ඩ් වෙනකොට අපේ ඔබ්ජෙක්ටිව් එකට අපි ඇවිල්ලා නම් අපිට එතනින් කැම්පේන් එක වහන්න පුළුවන්, නවත්තන්න පුළුවන්. නමුත් අර සම්ප්‍රදායික විදියට හිතන සමහර ආයතන කියනවා මම මේ වෙලාවේ මම මිලියන 4ම වියදම් කරේ නැත්තම් මට ලබන අවුරුද්දේ මගේ මාකටිං බජට් එක කට් කරනවා. ඩිරෙක්ටර් බෝඩ් එකේ. ඔව්. ඒක හින්දා මේක කොහොම හරි වියදම් කරලා දාන්න ඕන. එහෙම හිතන අය ඉන්නවා. ඉතින් ඒ වගේ තැනක මේ ROI එක අඩු කරන් ROI එක වැඩි කරන්න ඩිජිටල් වල ඇඩ්වාන්ටේජ් එක ගන්න බෑ. එහෙම හිතනවා නම්. ඒක පළවෙනි කාරණේ. මේ ස්කේලබිලිටි ඇඩ්වාන්ටේජ් එක උපරිමයටම යොදා ගන්න ඕන. දෙවෙනි කාරණේ තමයි මෙෂරබිලිටි. මොකද සම්ප්‍රදායික අලෙවිකරණයක ඇඩ්වර්ටයිසිං ස්පෙෂලි ඇඩ්වර්ටයිසිං වල අරගත්තාම අපි කැම්පේන් එක රන් කළා මාස 3ක් විතර බලාගෙන ඉන්න ඕන රිසර්ච් ඒජන්සි එකකින් අපිට කියනකම් මේ කැම්පේන් එක සාර්ථකද නැද්ද කියන එක. ඔව්. හැබැයි ඩිජිටල් අලෙවිකරණයේදී එහෙම නැහැ. අපිට මේ හැම දෙයක්ම රියල් ටයිම් මෙෂර් කරන්න පුළුවන්. මොකද වෙන්නේ කියන එක. මිනිස්සු මේ අපේ ඇඩ් එකට රෙස්පොන්ඩ් කරන්නේ කොහොමද? ක්ලික් ත්‍රූ රේට්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කන්වර්ෂන් රේට්ස්. ඊ-කොමර්ස් වල ඉන්නවා නම් කන්වර්ෂන් රේට්ස් බලන්න පුළුවන්. ඒ හැම දෙයක්ම අපිට රියල් ටයිම් මෙෂර් කරන්න පුළුවන්. එතින්දී අපිට තේරෙනවා නම් අපි යන්නේ හරි මාර්ගයේ නෙමෙයි අපි ගොඩක් අපේ මාකටිං බජට්ස් අපි වේස්ට් කරනවා කියලා අපිට පුළුවන් පෝස් කරන්න නවතින්න පුළුවන්. නැවතිලා අපිට රීවැලුවේට් කරන්න පුළුවන් අපි මොකද්ද කරන්න ඕන කියන එක. ආපහු අපේ බජට් එක වියදම් කරන්න ඉස්සෙල්ලා. මෙන්න මේ වගේ ක්‍රමවලින් ඩිජිටල් අලෙවිකරණයේදී සම්ප්‍රදායික අලෙවිකරණයට වඩා වැඩිය සෑහෙන දුරට මේ ROI එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් වේස්ටේජස් මිනිමයිස් කිරීමෙන්. හරි. දැන් මෙතෙන්දී ඇත්තටම අපි හුඟක් විවිධ දේවල් කතා කරන්නේ. දැන් මම ආයසරයක් නිසල්ගාවට යන්නේ. දැන් අපි හුඟක් වෙලාවට කතා කරනවා මේ ඕනම ව්‍යාපාරයක පළවෙනි පාරිභෝගිකයෝ කීප දෙනා සෑහෙන වැදගත් කියලා ඉවරලා. ඊට පස්සේ ඔවුන් වෙන අයට කියන දේවල් අනුව ඒගොල්ලෝ ඒ කියන්නේ වෙන අයට කියන දේවල් අනුව ඒ ව්‍යාපාරයේ සාර්ථක වෙන්න හෝ අසාර්ථක වෙන්න හෝ තියෙන chance එක වැඩි. මේක නිකන් අර net promoter score එකටත් අදාළයි. ඊට අමතරව තව එකක් කියනවා අපි initial customers ටික. එහෙම නැත්නම් මේගොල්ලන්ට අපි තවත් දෙයක් කියනවා මුල්ම conversions ටික වෙනකොට ඒ අනුව අපිට හිතා ගන්න පුළුවන් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. ඉතින් මේ කියන මේ මුල්ම පාරිභෝගිකයෝ කීප දෙනා. මොකද මේ කට්ටිය සෑහෙන වැදගත් වුණ බිස්නස් එකකට. මුල්ම පාරිභෝගිකයා කීප දෙනා හොයාගන්න මේ ඩිජිටල් මාධ්‍ය පාවිච්චි කරන්න පුළුවන් මොන විදිහටද? ඔක ආලෝක මට මතකයි ගිය අවුරුද්දේ Google එකෙන් කරපු සමීක්ෂණයක් තිබ්බා. ඒගොල්ලෝ ඒකෙදි හොයාගත්ත දෙයක් තමයි 60%කටත් වඩා users-ලා බ්‍රෑන්ඩ් එකක් හරි සර්විස් එකක් හරි ඩිස්කවර් කරගන්න ඒගොල්ලෝ ඩිජිටල් පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ බලන වීඩියෝ එකක් හරි ඒගොල්ලෝ නිවුස් ෆීඩ් එකේ කියවන දෙයක් හරි එහෙම නැත්නම් සෝෂල් මීඩියා වල දකින දෙයක් හරි හරහා ඉන්ස්පයර් වෙලා තමයි ඒගොල්ලෝ මුලින්ම ඩිසිෂන් එකක් ගන්න බ්‍රෑන්ඩ් එකක් හරි සර්විස් එකක් හරි පාවිච්චි කරනවද නැද්ද කියලා. සෝ ආය අහපු ප්‍රශ්නෙට මම හිතන්නේ බ්‍රෑන්ඩ්ස් වලට එතනින් පොඩි එක්සැම්පල් එකක් ගන්න පුළුවන්. මොකද ඩිජිටල් ඇත්තටම හොඳ මීඩියම් එකක් පළවෙනි early adoptersලා හරි නැත්නම් පළවෙනි conversions ටික හරි ගන්න. because ඩිජිටල් වලින් අපි කලින් කතා කරපු විදිහට හොඳටම ටාගට් කරන්න පුළුවන් වෙන ඇඩ්වර්ටයිසිං මෙකනිසම් එකක් පාවිච්චි කරනවට වඩා. එහෙම නැත්නම් බිල්බෝඩ් එකක් දානවා නැත්නම් රේඩියෝ ඇඩ් එකක් දානවට වඩා ඩිජිටල් වලින් කරන්න පුළුවන්. so SME එකක් හරි ස්ටාර්ට්අප් එකක් හරි මේ ටාගටින් capabilities වලින් ලොකු ප්‍රයෝජනයක් අරගෙන තමන්ට තියෙන ලිමිටඩ් බජට් එකකින් හරියටම තමන්ගේ ටාගට් ඔඩියන්ස් එක ටාගට් කරලා ඇඩ්වර්ටයිසිං කැම්පේන් එකක් හරි එහෙම නැත්නම් එයාගේ කන්ටෙන්ට් ස්ට්‍රැටජි එක හරි එක්සිකියුට් කරලා පළවෙනි කස්ටමර්ස්ලා ටික ගන්න එක much easier සහ more effective වෙන මීඩියම් එකක් හරහා try කරනවට වඩා. Okay. දැන් මම තව පොඩ්ඩක් මේකට follow up question එකක් අහුවොත් එimhe. දැන් මේ early adopters එහෙම නැත්නම් මේ අර මුල්ම පාරිභෝගිකයෝ කීප දෙනා අපි මේ early adopters ලගේ අපි දකින trend එක බලලා ඉවර වෙලා ඒ අනුව ඩිජිටල් කැම්පේන් එකක් කරන එක හරිද? එහෙම කමක් නැද්ද? එතනදී මම අර කලින් කතා කරපු කන්සියුමර් ජර්නි කියන කන්සර්න් එක එනවා ලෝක. මොකද දැන් early adopters ලගෙන් ඇත්තටම අපිට හිතා ගන්න බෑ business එක long term customers ලා කොයි විදිහට වෙන්නේ කියලා. ඔයාලට idea එකක් ගන්න පුළුවන් but business එක long term run කරද්දි තමයි ඔයාලට තේරෙන්නේ
ඔයාගේ කන්සියුමර්ස් ලාගේ මොන වගේ බිහේවියර් එකක්ද තියෙන්නේ. ඔව්. ඔයාට කරන්න පුළුවන් හොඳම දේ තමයි ඩේටා පැත්තෙන් හිතන එක. ඒ කියන්නේ පළවෙනි early adopters ලා අරගෙන ඒගොල්ලෝගේ ඩිජිටල් බිහේවියර්ස් ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔව්. ඔයාට data visualization platform එකක් හරි analytics platform එකක් හරි use කරලා තේරුම් ගන්න පුළුවන්ද මගේ ඉස්සරහට customers ලාගේ මොන වගේ behavior එකක්ද තියෙන්නේ. මට මොන වගේ learnings ද early adopters ලාගෙන් කරගන්න පුළුවන්. so ඒ data set එකක් පාවිච්චි කරලා ඔයාගේ long term consumer journey එක හිතලා ඊළඟ අවුරුදු දෙකේ මාකටිං ස්ට්‍රැටජි එක ඩිෆයින් කරගන්න පුළුවන් මේ early adopters ලාගෙන් ඔයගොල්ලෝ ගන්න ඉන්සයිට්ස් දිහා බලලා. හරි. දැන් මේ අපේ මේ වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන්ට මම පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ. දැන් මේ අපි සමහර කතා කරන දේවල් සෑහෙන මේ තාක්ෂණික කරුණු. ඒ කියන්නේ දැන් ඉස්සර කතා කරා මේ data visualization එහෙම කියලා ඊට පස්සේ අපි data analytics ගැන කතා කරා. මේ දේවල් ලොකු වචන වගේ වුණාට ඇත්තටම මේවා මේ බොහොම ෆ්‍රීලි අවේලබල්. එහෙම නැත්නම් නොමිලේ ගන්න පුළුවන් platforms හරහා මේ හැම දෙයක්ම අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ හා සම්බන්ධ හුඟක් තොරතුරු අපි අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් දක්වලා තියෙනවා. මෙතනට ඇවිල්ලා ඔයගොල්ලන්ට මේ අද අපි කතා කරන දේවල් වලට අදාළ වෙන වෙබ්සයිට්ස්, වීඩියෝස්, ඒ වගේම තව අපි පාවිච්චි කරන tools ඔය හැම දෙයක් ගැනම හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේත් එක්කම මම ඊළඟට යනවා අපේ අමිත ගාවට. අමිත දැන් හිතන්න මෙහෙම දැන් මට මේ ඩිජිටල් මාකටිං ගැන කිසිම අවබෝධයක් නැහැ, මෙලෝඩයක් දන්නේ නැහැ මම. දැන් මේ ඩිජිටල් මාකටිං මම ඉගෙන ගන්නවා නම් මම කොතනින්ද පටන් ගන්න ඕනේ? කොතනින්ද මොන වගේ දෙයක්ද මම ඉගෙන ගන්න ඕනේ? ඔව් ඩිජිටල් මාකටිං ඉගෙන ගන්නවා කියන එක දැන් වෙන දැනුම පද්ධතියක් එක්ක ඩිජිටල් මාකටිං වල දැනුම පද්ධතිය මේක ඉගෙන ගනිද්දි තියෙන එක ප්‍රධාන වෙනසක් තමයි මේක මේ වගේ තව දේවල් ඇති තව සබ්ජෙක්ට්ස් ඇති මේකේ මේ දැනුම පරාසය නිකන් මහා සාගරයක් වගේ. මේක හැමදේම දන්න එක්කෙනෙක් කොහෙන්වත් හොයන්න බෑ. මේක අපිට කවදාවත් මේක ඔක්කොම ටික ඉගෙන ගන්නත් බෑ. මොකද මේක හැමදාම අප්ඩේට් වෙනවා. මේ දැනුම පද්ධතිය හැමදාම අප්ඩේට් වෙනවා. අනේ ඒ පොයින්ට් එක මාරම වැදගත්. ඉතින් ඒකින්දා මේ විෂය ඉගෙන ගන්න හොඳම ක්‍රමය තමයි තමන් කරලා වරද්ද කරලා හරි ඒ ඉගෙන ගන්න එක ඒ එක්ස්පීරියන්ස් එකෙන් ඉගෙන ගන්න එක තමයි හොඳම ක්‍රමය. මොකද මේක මාරම ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එකක්. මේකේ කොච්චර තියරි දැනගෙන හිටියා වුණත් වාඩි වෙලා වැඩේ කරන්න බැරි නම් මේකෙන් කිසිම දෙයක් කරන්න අමාරුයි. ඉතින් ඒක නිසා මේ කිරීම කරන එක තුලින්ම ඉගෙන ගන්න එක තමයි හොඳම ක්‍රමය. නමුත් දැන් අපි ඉගෙන ගත්තේ එහෙම නිසල්ලා අපි හැමෝම ඉගෙන ගත්තේ ඒ ක්‍රමයට තමයි ඉගෙන ගත්තේ. වැරදි තමයි ඉගෙන ගත්තේ. වැරදි තමයි ඉගෙන ගත්තේ. අපිට ඒකට අවුරුදු ගාණක් ගියා. දැන් මම ඕක හරියට ඉගෙන ගන්න මට අවුරුදු 6ක් 7ක් විතර ගියා. දැන් අලුතෙන් එන පරම්පරාවට අපිට කියන්න බෑනේ අවුරුදු 6ක් ඉවසගෙන ඉන්න මේක කරන්න කියලා. අද ඉගෙන ගන්න ඕනේ. ඉතින් එතෙන්දී යන්න සංවිධානාත්මක කියන්නේ අර ස්ට්‍රක්චර්ඩ් කෝස් එකක්, ස්ට්‍රක්චර්ඩ් පාඨමාලාවක් හදාරන එකෙන් ඔයාලට පුළුවන් ඒ අවශ්‍ය කරන දැනුම අරගන්න. මෙතෙන්දී දැන් ෆ්‍රී රිසෝසස් තියෙනවා. මම ගොඩක් වෙලාවට මම රෙකමන්ඩ් කරන ෆ්‍රී රිසෝස් එක තමයි HubSpot Academy කියන එක. මොකද HubSpot Academy එකේ තියෙන කෝසස් සෑහෙන්න දුරට අර ඕවරෝල් ඩිජිටල් මාකටිං ඕවරෝල් ඔන්ලයින් සෙලිං කියන එකට දැනුමක් ලබා දෙනවා. දැන් Google Facebook වලත් එයාලගේ ඒ වගේ ෆ්‍රී කෝසස් තියෙනවා. හැබැයි ඒවා ගොඩක් දුරට එයාලගේ ප්‍රොඩක්ට් එක ફોකස් කරගත්තු පාඨමාලා තමයි එතන තියෙන්නේ. හැබැයි HubSpot අරගත්තම ෆ්‍රී කෝසස් තියෙනවා ඕවරෝල් ඩිජිටල් මාකටිං ගැන අවබෝධයක් ලබා ගන්න. ඒත් එක්කම ඉන් එහාට ගිහිල්ලා දැන් මගේ ආයතනය අපිඩම් එකේ Asia Pacific Institute of Digital Marketing අපි හදලා තියෙන පාඨමාලාවල් කිහිපයක් ලංකාවේ අයට කියන්නේ අපේ කන්ටෙක්ස්ට් එකෙන් ලෝකල් කන්ටෙක්ස්ට් එකෙන් ඩිජිටල් මාකටිං ප්‍රැක්ටිකලි කරන්නේ කොහොමද කියන එක ගැන කරගෙන යන පාඨමාලා කිහිපයක් තියෙනවා. දැන් මෙතෙන්දී තව දෙයක් මම කියන්න ඕනේ එකතු කරන්න ඕනේ මේකට මේ පාඨමාලාවක් තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු අර වෙන පාඨමාලාවක් වගේ අකුරු පස්සේ දුවන්න එපා. කියන එක මේ ඔබේ පාඨමාලාව සර්ටිෆිකේට්ද ඩිප්ලෝමාද BScද MScද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ කොච්චර දුරකට ප්‍රැක්ටිකල් ස්කිල් එකක් වාට එනවද කියන එක සහ ඒක කොච්චර ඉක්මනට අරගන්න පුළුවන්ද කියන එක තමයි බලන්න ඕන. මොකද end of the day අන්තිමට වාට MSc හරි BSc හරි මොනම ඩිප්ලෝමා හරි වගේ අකුරු තියෙන කොලයක් හම්බුණාට වාඩි වෙලා ඉඳගෙන වැඩේ කරන්න බැරි නම් ඒකෙන් වැඩක් නැහැ. ඒක නිසා හැම වෙලෙම මේ ප්‍රායෝගිකත්වය ගැන අවබෝධයෙන් ඉන්න පාඨමාලාවක් තෝරා ගැනීමේදී. හරි. දැන් මේ අපි දැන් අමිතත් එක්ක කතා කරනකොට අමිත කිව්වා මේ කන්ටෙක්ස්ට් එක සෑහෙන වැදගත් කියලා. දැන් මේ ඩිජිටල් මාකටිං වල තියෙන ලොකුම දෙයක් තමයි මේ ඇත්තටම කන්ටෙක්ස්ට් එක සෑහෙනම වැදගත් තමන් කරන දෙයට. දැන් මේ audience profiles කියන දේවල් මේ ඩිජිටල් මාකටිං වල සෑහෙන වැදගත් දෙයක්. එහෙම නැත්නම් මේවට කියන්නේ අපි ප්‍රේක්ෂක තොරතුරු කියලා. මේ
ඕඩියන්ස් ප්‍රොෆයිල්ස් එතකොට මේ ඩිජිටල් ඇඩ්වර්ටයිසිං ටාගටින් මෙට්‍රික්ස් එහෙම නැත්නම් වෙළඳපොළ දැන්වීම කොහොමද අපි ඉලක්කකරණය කරන්නේ ඒ හා සම්බන්ධ තියෙන ඩේටා ලංකාවට ඒ තරම්ම ගැලපෙන්නේ නෑයි කියලා පොඩි විතර කුතුහලයක් මගේ තියෙනවා. දැන් නිසල් මම මේ ඊළඟට අහන්න යන්නේ පොඩ්ඩක් විතර අමුතු ප්‍රශ්නයක්. දැන් අපි මේ ඕඩියන්ස් ප්‍රොෆයිල්ස් එහෙම නැත්නම් මේ ප්‍රේක්ෂක තොරතුරු සම්බන්ධයෙන් අපි හුඟක් වෙලාවට කතා කරනවා ඩිජිටල් මාකටිං වල. මොකද ඕඩියන්ස් ප්‍රොෆයිල් එකක් අනුව තමයි අපි ටාගටින් එකම හරියට කරන්නේ. දැන් මේ ඕඩියන්ස් ප්‍රොෆයිල්ස් එහෙම නැත්නම් මේ ප්‍රේක්ෂක තොරතුරු ඩිජිටල් ඇඩ්වර්ටයිසිං ටාගටින් මෙට්‍රික් එකක් හැටියට එහෙම නැත්නම් වෙළඳ දැන්වීම ඉලක්කකරණයට පාවිච්චි කරන මෙට්‍රික් එකක් හැටියට ගත්තොත් එම ලංකාවට මේ Facebook දැන්වීම එහෙම නැත්නම් Google දැන්වීම වගේ ඩිජිටල් වෙළඳ දැන්වීම වලට යම්කිසි කෙනෙක් ගෙවනවා නම් යම්කිසි මුදලක් ඒ ගෙවන මුදලට හරි වටිනාකමක් ලැබෙනවද? මොකද ඔබ හිතන්නේ? මං හිතන්නේ මේ ප්‍රශ්නේ ගොඩක් බිස්නස් ඕනර්ස්ලටත් තියෙනවා සහ මේක ගැන ලොකු මිස්අන්ඩර්ස්ටෑන්ඩින් එකකුත් තියෙනවා. මොකද අනිත් ඇඩ්වර්ටයිසිං මීඩියම්ස් එක බලපුවම ඩිජිටල් වල තියෙන ටාගටින් කේපබිලිටි ගොඩක් වැඩි අපි කලින් කතා කරපු විදිහටම. මෙතන ප්‍රශ්නේනේ ගොඩක් අය ඩිජිටල් ඇඩ්වර්ටයිසිං කියලා ගන්නේ Facebook බූස්ටිං එහෙම නැත්නම් එයාගේ පෝස්ට් එකක් බූස්ට් කරන දේ ගැන විතරයි. but audience profiling ගැන බලපුවම මම හිතන්නේ Google පැත්තෙන් බැලුවත් Facebook පැත්තෙන් බැලුවත් එහෙම නැත්නම් programmatic වගේ advertising mechanism පැත්තෙන් බැලුවත් ඔයාලට ගොඩාක් දේවල් target කරන්න පුළුවන්. example එකක් විදිහට අපේ Google account එහෙම නැත්නම් Gmail account එක අරන් බලපුවම අපේ ගැන data points 100ක් විතර Google එකෙන් එකතු කරනවා අපි මොන වගේ දේවල්ද කරන්න කියලා. මේ data එකතු වෙන්නේ මගේ mobile එකෙන් වෙන්න පුළුවන්, මම බලන videos වලින් වෙන්න පුළුවන්, මගේ Gmail account එකේ activities වලින් වෙන්න පුළුවන්. so මේ හැම data point එකක්ම අපිට advertising වලට පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක් අය මේක හරි විදිහට පාවිච්චි කරන්නේ නැහැ. because මේකවලට මේක ගැන තියෙන understanding එක අඩුයි. so අහපු ප්‍රශ්නෙට උත්තරයක් විදිහට මම හිතන්නේ හරි විදිහට audience profiling කරොත් එහෙම ගන්න පුළුවන් වැලියු එක ගොඩක් වැඩි අනිත් ඇඩ්වර්ටයිසිං මීඩියම්ස් වලට වඩා. සහ ඔය ප්‍රශ්නේ අනිත් පැත්ත තමයි අපි බිස්නස් විදිහට කොච්චර දුරට data පාවිච්චි කරනවද කියන එක. audience profiling වල එක පැත්තක් තමයි අපි කියනවා ඒක third party audience targeting. ඒ කියන්නේ අපි Facebook හරි Google හරි දේවල් පාවිච්චි කරලා කොහොමද කරන්න පුළුවන්. අනිත් පැත්ත තමයි first party audience targeting. ඒ කියන්නේ අපි ගාව තියෙන data පාවිච්චි කරලා මොන වගේ දේවල්ද අපිට කරන්න පුළුවන්. ලංකාවේ businesses මේ පැත්තෙන් දෙකෙන්ම ගොඩක් lacking. ඒ කියන්නේ අපි බිස්නස් එකක් විදිහට අපි පාවිච්චි එකතු කරන data අපි හරියට පාවිච්චි කරන්නේත් නැහැ. අපි ඇඩ්වර්ටයිසිං පැත්තට ගියාම ටාගටින් හරියට කරන්නේත් නැහැ. මම හිතන්නේ මේක එන්නේ ගොඩක් අන්ඩර්ස්ටෑන්ඩින් ගැන තියෙන ප්‍රශ්නේ හින්දා. but හරියට පාවිච්චි කරොත් මම හිතන්නේ මේ ගොඩක් ස්ට්‍රෝං මීඩියම් එකක් සහ මේක පැත්තෙන් ලොකු ROI එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. හොඳ අන්ඩර්ස්ටෑන්ඩින් එකක් විදිහට පාවිච්චි කරලා ඇඩ්වර්ටයිසිං පැත්තට ගියොත් එහෙම. හරි. දැන් ඇත්තට මේත් එක්කම අපි එන්නේ අද අපේ දවසේ අන්තිම ප්‍රශ්න රවුන්ඩ් එක. එහෙම නැත්නම් අන්තිම වටේට. දැන් අන්තිම වටේ පළවෙනි ප්‍රශ්නේ යොමු වෙන්නේ අපේ අමිතට. දැන් මම අමිතගෙන් අහන්නේ දැන් ඔබට මේ තියෙන අත්දැකීම අවුරුදු 20ක විතර තියෙන අත්දැකීම. මෙන්න මෙතන තව එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ඔය ට්‍රෙන්ඩ්ස් ගැන බලනකොට අපි හුඟක් වෙලාවට කියන්නේ ඉස්සෙල්ලා පහුගිය කාලේ වෙච්ච දේවල් මොනවද කියලා බලන්න කියලා. මොකද ට්‍රෙන්ඩ්ස් වලට ට්‍රෙන්ඩ් ඇනලයිසිස් එකේ ඔන්න ඔය පහුගිය කාලේ බලන එක සෑහෙන වැදගත්. දැන් ඒත් එක්ක ඔබේ තියෙන අත්දැකීම් එක බලනකොට අමිත දැන් ඊළඟ අවුරුදු 5 විතර වගේ කාලයකදී ඩිජිටල් අලෙවිකරණය සම්බන්ධයෙන් ඩිජිටල් මාකටිං සම්බන්ධයෙන් එන්න පුළුවන් ප්‍රවණතා මොනවාද? ඊට අමතරව මේ ප්‍රවණතාවලට අනුකූල වෙනස් වෙන්න ලංකාවේ ස්ටාර්ට්අප්ස් වලට ඊට පස්සේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට වෙන්න පුළුවන් සූදානම් මොනවාද? ඔව් මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න ඉස්සෙල්ලා මම පොඩි පිවිසුමක් අරගන්නම් අපිට 2020 දී මොකද වුනේ කියන එක. දැන් අපි ගොඩක් වෙලාවට අපි හැම අවුරුද්දකම බලනවා ඊළඟ අවුරුද්දේ ට්‍රෙන්ඩ්ස් අපි ප්‍රෙඩික්ට් කරන්න උත්සාහ කරනවා ඊළඟ අවුරුදු 5 උත්සාහ කරන අපි 2019ත් එහෙම කරා. නමුත් 2020 අපි කවුරුත් හිතපු දෙයක් නෙමෙයි උනේ. ඉතින් මෙන්න මේක තමයි මේ ට්‍රෙන්ඩ් ප්‍රෙඩික්ෂන් එකේ තියෙන බරපතලකම. හැබැයි අපි එක දෙයක් තමයි ඩිජිටල් ෆීල්ඩ් එක ඩිජිටල් අලෙවිකරණේ අපි ගොඩක් වෙලාවට ඊළඟ අවුරුදු 5-10 වගේ කාලයක් ප්‍රෙඩික්ට් කරන්න යන්න නරකයි. අපි ගොඩක් වෙලාවට බලන්න ඕන ඊළඟ අවුරුද්ද 2 ඇතුළත මොනවද වෙන්නේ කියන එක. මොකද ඒ අනුව අපිට අයිඩියා ගන්න පුළුවන් කොහෙද මේක යන්නේ කියන එක. ඉතින් එහෙම අරගත්තොත් එහෙම මම දකින දැනට අපේ අස් ඉස්සරහා තියෙන ලොකුම චැලෙන්ජ් එකක් තමයි මේ කුකී අන්ධකාරය. දැන් අපි නිසල් කතා කරපු ගොඩක් මාතෘකාවලදී මම කතා කරපු මේ ටාගටින් මේ මාතෘකාවලදී මේ බ්‍රවුසර් කුකී එක කියන එක සෑහෙන්න රෝල් එකක් ප්ලේ කරනවා. දැන් Apple සමාගම තීරණය කරා මේ කුකී එක තර්ඩ් පාර්ටි කුකී එක සම්පූර්ණයෙන්ම ඔබ්සලීට් කරලා දාන්න. මේ දේම Google ආයතනයත් කරනවා 2022 දී.
ඒතර මේකත් එක්ක අපි අද කතා කරන ගොඩක් ඩිජිටල් මාකටිං අලෙවි කරන මේ ටැක්ටික්ස් ඔබ්සලීට් වෙන්න පුළුවන් අනාගතයේදී. දැන් මේකට මුහුණ දෙන්න ලෑස්ති වෙන්නේ කොහොමද කියන එකේදී මම හැම වෙලේම රෙකමන්ඩ් කරන දේ තමයි දැම්ම තියා පටන් ගන්න තමන්ගේ කස්ටමර් බේසස් ක්‍රියේට් කරගන්න. මේක නිකන් සමහරුන්ට හිතෙනවා පුළුවන් නිකන් අපි ආපස්සට යනවා වගේ කියලා මේ ඊමේල් ලිස්ට් බිල් කරන්න කියනවා කියලා. නමුත් end of the day ඒක තමයි කරන්නේ තමන්ගේ කස්ටමර්ස් පොටෙන්ෂල් කස්ටමර්ස්ලාගේ ඊමේල් ලිස්ට් මොබයිල් ලිස්ට් තමන්ම අර කියන්නේ ඔප්ටින් ලිස්ට්. ඔව්. පාරිභෝගිකයක් මේ මම කියන්නේ මේ ගිහිල්ලා අන්තර්ජාලයේ තැන් තැන් වල තියෙන ඊමේල් එකතු කරලා Excel එකකට දාගන්න කියන එක නෙමෙයි. හරි ක්‍රමයට අලෙවිකරණය කැම්පේන් එකක් කරලා ඔප්ටින් ලිස්ට් එකක් හදාගන්න තමන්ගේ ආයතනයට. ඒක ඊමේල් වෙන්න පුළුවන්, මොබයිල් නම්බර්ස් වෙන්න පුළුවන්. ඒ දේ කරන්න. මොකද මේ අපි ඒක කොච්චර වටිනවද කියන එක තව අවුරුදු දෙකකින් තේරෙයි. මේ අපේ දැනට යන මේ ක්‍රමයක් එක මොකද මම දන්න සමහර ආයතන තියෙනවා 5000යි ඔප්ටින් ලිස්ට් 5000ක් තියාගෙන කස්ටමර්ස්ලා 5000යි ඉන්නේ. ඒ 5000න් යාලා හොඳට වැඩ ගන්නවා. ඒ විදියට. ඉතින් හිතන්න 10000ක් 20000ක් 30000ක් ඒ වගේ ඔප්ටින් ලිස්ට් එකක් හදාගන්න පුළුවන් නම් සෑහෙන දෙයක් කරන්න පුළුවන් අපිට ඉදිරි අවුරුදු 2-3 වගේ කාලයක් ඇතුළත. හරි. අමිත බොහොම ස්තුතියි. දැන් මම නිසල් ගාවට යන්නේ දැන් මේ ඩිජිටල් මාකටිං එක්කම සම්බන්ධ වෙච්ච තව පොඩි ප්‍රශ්නයක් කරගෙන. දැන් මේ COVID-19 එක්ක අලුත් සාමාන්‍යයෙන් නව සාමාන්‍යයෙන් නැතිලා තියෙන නිව් නෝමල් එක. ඉතින් මේ නිව් නෝමල් එකත් එක්ක ඇතිවෙච්ච ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන් කියන පැත්ත ලංකාවේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල ඉදිරි දියුණුවට මොන වගේ වෙනසක් ඇති කරයිද? අලක මම හිතන්නේ ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන් කියන එකත් පහුගිය අවුරුදු දෙක තුනේ ලොකු බස්වර්ඩ් එකක් විදිහට ලංකාවෙන් එළියේ මාරු විදිහට කතා වුණා. මම හිතන්නේ COVID-19 කරපු චේන්ජ් එකෙන් උනේ ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන් එක ඇක්සලරේටඩ් වෙන එක තමයි ගොඩාක් කම්පැනිස් වලට. ඒකෙත් පැති දෙකක් තියෙනවා. එකක් තමයි ඉන්ටර්නලි කොහොමද ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් වෙන්නේ සහ කන්සියුමර්ගේ පැත්තෙන් වෙන්නේ කොහොමද. මම ඉන්ටර්නල් කතා කරොත් එහෙම ස්පෙෂලි SME එකක් පැත්තෙන් කොච්චර දුරට කොස්ට් එක අඩු කරගන්න පුළුවන්ද ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන් අප්‍රෝච් එකක් කරා. එක්සැම්පල් එකක් විදිහට working from home කියන concept එක කලින් තිබ්බේ ෆ්‍රීලාන්ස්ලර්ට විතරයි. කවුරුත් ඒක ඇත්තටම බිලීව් කරේ නැහැ. බට් අද වෙද්දි ගොඩාක් බ්‍රෑන්ඩ්ස් බිලීව් කරනවා working from home කියන එකෙන් ලොකු benefit එකක් ගන්න පුළුවන් ඔෆිස් එකේ ඉඳන් වැඩ කරනවට වඩා. කස්ටමර්ස් ලගේ පැත්තෙන් බලුවම ලංකාවේ ගොඩාක් දුරට උනේ කස්ටමර්ස්ලාට ඕනකම තිබ්බා ෆිසිකලි ගිහිල්ලා එක්ස්පීරියන්ස් කරන්න ප්‍රොඩක්ට් හරි සර්විස් එකක් හරි. COVID-19 වල ලොකුම චේන්ජ් එක තමයි කලින් e-commerce groceries ගත්තු නැති ලංකාවේ ගොඩාක් families වල කට්ටියට මේක අනිවාර්යෙන් ගන්න ඕන සිටුේෂන් එකක් වුණා. groceries තරක් නෙමෙයි අනිත් හැම product and service එක කතාවත් මේ විදිහමයි. so internally business එක පැත්තෙන් නෙවෙයි consumer එක පැත්තෙන් බලපු විදිහට මේ උණු change එක positive විදිහට පාවිච්චි කරොත් එහෙනම් business එක ගොඩාක් දුරට thrive වෙන්නයි cost එක අඩු කරගන්නයි සහ ගොඩාක් sales generate කරගන්න විදිහ improve වෙන්න පුළුවන් මේ digital transformation tactics පාවිච්චි කරන හැටියට. හැබැයි මේ misconception එකේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ගොඩාක් businesses believe කරනවා digital transformation කියන්නේ technology පැත්තෙන් විතරක් වෙන්න ඕන දෙයක් කියලා. but ඒක නෙමෙයි ඇත්තම කතාව. මේක within senior management හරි C level board එකක් තුලින් හරි මේක ගැන ඇත්තටම trust කරලා මේක within එන්න ඕනේ process එකක් consumer ටයි internal පැත්තේ දෙකටම positive change එකක් වෙන විදිහට. ඉසල් බොහොමත්ම ස්තුතියි. දැන් මේත් එක්ක අද අපේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන මේ අපේ වැඩසටහනේ මේ අදියර අවසානයට පත් වෙනවා. ඉතින් අද අපි කතා කරේ වැඩි මුදලක් ආයෝජනය කරන්න නැතුව කොහොමද වෙළඳපොළ ජය ගන්න. එහෙම නැත්නම් ඔබේ ව්‍යාපාරයට ඩිජිටල් අලෙවිකරණය. එහෙම නැත්නම් ඩිජිටල් මාකටිං කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැන තමයි අද අපි කතා කරේ. ඉතින් අද අපිත් එක්ක මේ කතිකාවතට එකතු වුණේ අපේ අමිත අමරසිංහ මහත්මයා වගේම නිසල් දිසිල්ල මහත්මයා. දැන් මේ දෙන්න එකතු වෙලා ඇත්තටම සෑහෙන ලොකු දැනුම් සම්භාරයක් අපිත් එක්ක එකතු කරගත්තා. දැන් මේත් එක්ක මේ දේවල් වලට අදාළ වෙන තව හුඟක් දේවල් තියෙනවා. අපි ඔබත් එක්ක බෙදා හදා ගන්න කැමතියි. මොකද දැන් අපි මෙතන සමහර දේවල් කතා කරා data visualization ඊට පස්සේ data analytics ඔය වගේ ටිකක් අමුතු තාක්ෂණික වචන සෑහෙන පාවිච්චි කරානේ. මේවට අදාළ සෑහෙන තොරතුරු ප්‍රමාණයක් එහෙම නැත්නම් දැනුම් සම්භාරයක් අපේ learn.startupxfoundry.com කියන වෙබ් අඩවියෙන් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් ස්තුතිවන්ත වෙනවා අද අපේ අපිත් එක්ක සහභාගී වෙච්ච අපේ සම්පත්දායක දෙන්නට. ඉතින් මේත් එක්කම මම ඔබටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපේ වැඩසටහනත් එක්ක එකතු වෙලා හිටියට. ඉතින් මේ සමගම අපි අපේ වැඩසටහනේ සමාප්තියට අදපත් වෙනවා. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්.